සරණයි පින්වත් ඔබ හැමදෙනාටම. සදහම් අවබෝධයෙන් යුතුව ඔබට ඔබගේ ජීවිත අවබෝධය සකසා ගනු රිසියෙන් ඔබට මඟ කියා දෙන බෞද්ධ රූප වාහිනිය සුපින්වත් ඔබ වෙත sannivedanaya කරන දායකත්ව සද්ධර්ම දේශනාව මෙලෙසින් ආරම්භ කරන්නේ. ඒ උදෙසා සිදු කළා වූ ගෞරවනීය ආරාධනාවෙන් ධම්සභා මණ්ඩපය වෙත වැඩම කරන්නට යෙදුණු පින්වත් ස්වාමින් වහන්සේ පූජනීය කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය පින්වත් ස්වාමින් වහන්සේ අපි හැමදෙනාම පළමුවෙන් සාදු නදනංවා নমස්කාර පූර්වකව පිළිගනිමු. සාදු සාදු සාදු. සද්ධර්ම දේශනාව වෙනුවෙන් පින්බර දායකත්වයේ ලබා දෙමින් අද දවසේ කටයුතු කරන්නේ පන්නිපිටිය පදිංචි චන්ද්‍රා මාලනී මහත්මිය ප්‍රදාන එම පවුලේ පින්වත් පිරිස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ සියලු දෙනාම සූදානම් වෙන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ උතුම් වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන දේශනාගත ධර්මය මනාව ශ්‍රවණය කරලා මෙලව ජීවිතයේ සුවපත් කරගෙන පරලොව ජීවිතයේ සුගතිගාමී කරගෙන ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් අමා මහ නිවනින් සැනසෙන්න මේ කුසල කර්මය හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාව ඇතුවයි. ධර්ම ශ්‍රවණය කරන හැම කෙනෙක්ම එවන් උතුම් මහත් බලාපොරොත්තුවක් පෙරදරි කරගෙන බණ අහන එක වටින බව අනීවරණ සූත්‍රෙත් දේශනා කොට වදාළා. අනීවරණ සූත්‍රයට අනුව භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන අතරතුරදීම මාගේ පංච නීවරණ ධර්මයන් යටපත් වේවා. සප්ත බෝධ්‍යාංග ආදී ධර්මයන් වැඩි දියුණු වේවා. මේ දේශනාව අතරතුරදීම මට උතුම් මාර්ගයක් ඵලයක් අවබෝධ වේවා කියන සිතින් යුක්තවම ධර්ම ශ්‍රවණය කරන්න කියලා. පින්වතුනි, ඒ බලාපොරොත්තුව ප්‍රාර්ථනාව මුදුන්පත් කර ගැනීම උදෙසාම මනාව සද්ධර්ම ශ්‍රවණය කරමු. පින්වතුනි, මේ දිනවල අපි සාකච්ඡා කරනු ලැබුවේ මෙම ධර්ම දේශනා මාලාව තුළ
මජ්ක්‍ධිම නිකායේ සඳහන් වන විතක්ක සන්ඨාන කියන සූත්‍ර දේශනාව. මේ දේශනාව සූත්‍රයේ පාදක කරගෙන ධර්ම දේශනා 4ක් මේ වෙනකොට සිද්ධ කළා. විතක්ක සන්ඨාන සූත්‍රයේ ඇසුරු කරගෙන සිදු කෙරෙන අවසාන ධර්ම දේශනාවයි මේ සිදු කරන්න බලාපොරොත්තු වෙන්නේ. අකුසලයෙන් ඈත් වෙන්න, අකුසලයේ දුරු කරගන්න බලාපොරොත්තු වෙන අය ඒ අකුසලයේ මැඩගන්න කොහොමද කටයුතු කළ යුත්තේ? විශේෂයෙන් භාවනා වඩන භික්ෂුව තමන්ගේ මූල කර්මස්ථානයේ මෙනෙහි කරමින් ඉන්න අතරතුර උපදින අකුසල් සිත මැඩගන්නේ කොහොමද කියන කාරණාව තමයි මේ සූත්‍රයෙන් දේශනා කොට වදාළේ. කාරණා 5ක් භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. කාරණා 2ක් සම්පූර්ණයෙන් සාකච්ඡා කරලා ඉවර කළා. තුන්වෙනි කාරණාව 4 වෙනි ධර්ම දේශනාවේ ටිකක් සාකච්ඡා කළා. අපි ඒ කාරණාව මෙනෙහි කරලා එතනින් ඉදිරියට ධර්ම දේශනාව සිදු කරමු. හිතේ උපදින අකුසල විතර්කයන් මැඩපවත්වන 4 වෙනි කාරණාව හැටියට භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළේ යම් කිසි කාරණාවක් දැකලා ඒ කාරණාව පදනම් කරගෙන රාගය, ද්වේෂය, මෝහය ආදී අකුසල කර්මයක් හට ගන්නවා නම් ඒ අකුසල කර්මය හටගන්න එක නැති කරන්න ඒ කාරණාව දිහා බලන්න එපා කියලා දේශනා කළා. පැහැදිලි කළා යම් ඇස් තියෙන පුද්ගලයෙක් තමන්ගේ ඇස් දෙක ඉස්සරහට තමන් අකමැති දෙයක් මුණ ගැහුනොත් අකමැති දෙයක් මුණ ගැහිච්ච ගමම්ම කරන්නේ ඒ අකමැති දේ දිහා බලන එක නතර කරනවා. එක්කෝ අහක බලා ගන්නවා, එහෙම නැත්නම් ඇස් පියා ගන්නවා. අන්න ඒ වගේ මේ අකුසල චෛතසිකයේ සිතට ඇතුල් වෙනවත් එක්කම ඒ අකුසලයේ උපන්නේ මොන හේතුව නිසාද? උපදින්නේ මොන කාරණාව නිසාද? ආන් ඒ කාරණාව මෙනෙහි නොකර ඉන්න කියලයි දේශනා කරලා තියෙන්නේ. පින්නතනේ පැහැදිලි කළා මූල කර්මස්ථානයේ අරගෙන ඉන්න වෙලාවට අකුසල විතර්කයක් ඉපදුනහම ඒ අකුසල විතර්කයේ මෙනෙහි නොකරම ඉඳලා නැති කරගන්න උත්සාහ කරන්න කියලා. නැවත කර්මස්ථානයේට එන්න කියලා සඳහන් කරන්නේ අකුසලයේ මග හැරලමයි. එහෙමනම් මෙනෙහි නොකර ඉඳලත් ඒ අකුසල විතර්කයේ මැඩගන්න බැරි වුණොත් නැවත මොකද්ද යොදා ගන්න උපක්‍රමය? අපි එතෙන්ට එනකන් 4 වෙනි ධර්ම දේශනාවේ සාකච්ඡා කළා. නැවත යොදා ගන්න උපක්‍රමය තමයි තමන්ට පාඩම් තියෙන සූත්‍ර දේශනාවක්. පිරිත් සූත්‍රයක් වේවා, ත්‍රිපිටකයේ තියෙන සූත්‍රයක් වේවා, මේ වාගේ දේශනාවක් අරගෙන හයියෙන් හඬ නගලා කියවන්න කිව්වා. මේ අකුසල විතර්කයෙන් බැහැර වෙන්න. එතකොට තමන්ගේ හිත ඒ කාරණාවට යොමු වෙච්ච නිසා මතක් වෙන අකුසල නිමිත්ත අමතක කරන්න පහසුයි. එහෙම නැත්තම් දේශනා කළා තමන් ළඟ තියෙනවනම් බුදු ගුණ, දහම් ගුණ, සංඝ ගුණ අන්තර්ගත වෙච්ච කිසියම් පොතක්. ආන් ඒ පොත අරගෙන තුනුරුවන් ගුණ සජ්ජායනා කරන්න කියලා දේශනා කළා. එතකොට අර අකුසල විතර්කය අමතක වෙලා යනවා. දැන් මේ භාවනා කර කර ඉන්න ගමන් තමයි මේ අකුසල විතර්කේ පහළ වෙන්නේ. එතකොට භාවනා කරන කර්මස්ථානයෙන් සම්පූර්ණයෙන් අයින් වෙනවා. මොකද අකුසල විතර්කයක් හිත ඇතුලේ පැන නගිනකොට හිතට සමාධියකට යන්න බෑනේ. ඒ නිසා මූල කර්මස්ථානීය එතනින් නතර කරනවා. නතර කරලා මේ ඇති වුණ රෝගයට පිළියම් කරනවා.
පිළියම් කරලා ආපහු මූල කර්මස්ථානයට ගිහිල්ලා කාරණාව දියුණු කරනවා. ඒ පිළියමක් හැටියට තමයි මේ තුනුරුවන් ගුණ සජ්ජායනා කර කර මේක අත්හරින්න උත්සාහ කරන්නේ. ඊළඟට සඳහන් කළා එහෙමත් බැරි නම් දැන් කරුණු කීපයක් සඳහන් කළානේ. මුලින් සඳහන් කළා සූත්‍ර දේශනාවක් කියවන්න. එහෙම නැත්තම් තුනුරුවන්ගේ ගුණ අන්තර්ගත පොතක් තියෙනවනම් ඒ තුනුරුවන් ගුණේ හඬ නගලා කියවන්න. ඒ ක්‍රම දෙකෙන්ම බැරි වුණොත් සඳහන් කළා එදිනෙදා කටයුතු වලට ගන්න භාණ්ඩ තමන්ගේ උපකරණ මේ දේවල් දිහා බලන්න කියලා. සාමාන්‍යයෙන් ඉන්න තැන එදිනෙදා අපි ප්‍රයෝජනයට ගන්න දේවල් තියෙනවා. ඉදල, කොස්ස, ගිනි දල්වන දරලි, සමහරලාට උදැල්ලක්, රේක්කයක් මේ ආදී එදිනෙදා පරිහරණයට ගන්න දේවල්. ඒව දිහා බලනවා මේ උදැල්ලක්, මේ රේක්කයක්, මේ ඉදලක්, මේ කොස්ස, මේ පුටුව ඒ වාගේ ඒ භාණ්ඩ ගැන මෙනෙහි කරන්න කිව්වා. එහෙම මෙනෙහි කරනකොට කුසලයෙන් මෙදෙන්න පුළුවන් වෙයි කියලා. ඒ ක්‍රමයටත් බැරුව ගියොත් තමන් ළඟ තියෙන පිරිකර ඇද බලන්න කිව්වා. එතකොට හිත යන්නේ ඒකටනේ. අර අකුසලයේ මෙනෙහි කරන එක නතර කරන්න මේ හදන්නේ. එතකොට තමන් ළඟ තියෙන පිරිකර ඇදලා බලන්න කියහම එතන සඳහන් කළා මේ තියෙන පාත්‍රය, මේ තියෙන පාත්‍රය දානේ තවිකය, මේ තියෙන දැලිපිහිය, මේ තියෙන දැලිපිහිය බහලන කොපුව, මේ තියෙන දැලිපිහිය මුවහත් කරන හම්කඩ, මේ තියෙන්නේ දැලිපිහිය මුවහත් කරන තෙල්වක් කරන තෙල් ගල මේ ආදි වශයෙන් ඒ උපකරණ දිහා බලලා ඇද වෙන් කර නැවත එව්ව දිහා බල මෙනෙහි කර ඉන්නකොට අර අකුසලයේ ඉපදිච්ච සිත ක්‍රමක්‍රමයෙන් අමතක වෙලා යනවා. මේ ක්‍රමය පාවිච්චි කරන්න කියලා මේවා මේ කවුද දේශනා කරන්නේ? මේ ලෞතර බුදුරජාණන් වහන්සේ පිළි දේශනා කරපු කරුණු අකුසල් සිත මැඩ ගන්න. පිනතින එක්කෝ එළඹුණ අකුසල විතර්කය මෙනෙහි නොකර ඉන්න කියලා සඳහන් කළා. එහෙම බැරි නම් ඉගෙනගත්ත ධර්ම කරුණක් එහෙම නැත්නම් සූත්‍රයක් මොනම හෝ ධම්මපදයක් මෙනෙහි කරන්න කියලා සඳහන් කළා. එහෙමත් නැත්නම් එදිනෙදා පරිහරණය කරන උපකරණ ඒ දිහා බලන්න. එහෙමත් නැත්නම් තමන් ළඟ තියෙන පරිස්කාරාදිය ඇදලා නැවත ඒවා දිහා බල ඒවා ගොඩ ගහන්න අස් කරන්න කියලා කිව්වා. එතකොට අර කාරණාව මගහැරිලා යයි කියලා. එහෙමත් නැත්තම් මේ එදිනෙදා පරිහරණයට ගන්න භාණ්ඩත් බලලා මේ දේවල් වලිනුත් බැරි වුණොත් තමන්ගේ සිවුර ඉරිලා නම් ඉදි කට්ටක් අරගෙන ඒ සිවුර මහන්න පටන් ගන්න කිව්වා. එතකොට දැන් මහාන ක්‍රියාව සම්බන්ධයෙන් හිත යොමු වෙලා තියෙන්නේ. එතකොට දැන් මේ ඉරිච්ච තැන මහලා ඉවර වෙනකොට අර අකුසල චෛතසිකයේ අකුසල් ඉපදිච්ච කාරණාව අමතක වෙලා යනවා. මේ ක්‍රම ඔස්සේ තමන්ගේ හිත අකුසලයට යොමු වෙන එක නවත්ත ගන්න. දේශනා කළා මේ අනුගමනය කරන ක්‍රමය හරියට අහක බලනවා වාගේ වැඩක් කියලා. අකමැති දෙයින් අහක බලනවා වාගේ වැඩක්. ඊළඟට සඳහන් කළා පැරණි පණ්ඩිතයෝ අතීත ප්‍රඥාවන්තයෝ අලුතෙන් ගොඩනැගිලි හදද්දිත් විතර්ක නැති කළා කියලා. අකුසල විතර්ක නැති කළා අලුතෙන් ගොඩනැගිලි හදනකොට. ඒ කොහොමද කියලා උදාහරණයක් දක්වලා තියෙනවා. තිස්ස කියලා සාමණේරයන් වහන්සේ නම. මේක අපේ ලංකාවේ කතාවක්. අට කතාවේ සඳහන් කරන්නේ. තිස්ස කියන සාමණේර භික්ෂුව තිස්ස මහාරාමේ තමයි වැඩ ඉන්නේ. උන්වහන්සේ තරුණ වයසේ ශාසනික ජීවිතය පිළිබඳව කලකිරෙනවා. කලකිරිලා ගෙදර යන්න හිතෙනවා. සිවුරු අරින්න හිතෙනවා.
ඉතින් කාටවත් නොකිය සිවුරු ඇරලා ගියේ නෑ. මොකද අපි මේ සූත්‍රයේ මුලින් සඳහන් කළා තමන්ගේ හිතට අකුසල චෛතසිකයක් ආවොත් ආචාර්යවරයා ළඟට උපාධ්‍යවරයා ළඟට යන්න ගිහිල්ලා කියන්න කියලා. එහෙම විසඳුමක් හම්බුනේ නැත්නම් gediya ගහලා සංඝයා රැස් කරවලා සංඝයාට කියන්න කිව්වා මට මෙහෙම අකුසල කර්මයක් අකුසල සිතක් පහළ වෙලා තියෙනවා මං කොහොමද මේකෙන් මිදෙන්නේ කියලා. එහෙම අහලා අකුසලයෙන් මිදෙන්න කියලා මුල් දේශනාවක අපි ඒ කාරණාව පැහැදිලි කළා. එහෙනම් මෙතන සඳහන් කරනවා දැන් තිස්ස හාමුදුරුවන්ට සිවුරු අරින්න හිතිලානේ. එහෙනම් මේක ලොකු හාමුදුරුවන්ට කියලා බෑ කිව්වොත් මට යන්න දෙන එකක් නෑ. එහෙම හිතලා හාමුදුරු තනියමම සිවුරු ඇරලා ගියේ නෑ. ලොකු හාමුදුරුවෝ ගියා. ගිහලා කිව්වා ස්වාමීනි මට මෙහෙම කලකිරීමක් තියෙනවා. මට සිවුරු ඇරලා යන්න ඕනේ. අතීත පඬිතුයෝ ගොඩනැගිලි හදද්දිත් විතර්ක සමනය කළා කියලානේ අපි කිව්වේ. එතකොට තිස්ස හාමුදුරන්ගේ ගුරු හාමුදුරුවෝ මේ පොඩි හාමුදුරුවෝ කියන කතාව මොකක්ද කියලාවත් ඇහුවේ නැහැ. ලොකු හාමුදුරුවෝ පොඩි හාමුදුරුවන්ට කියනවා සාමණේර මේ කාලේ අපි ඉන්න විහාරේ නාන පැන් දුර්වලයි. ඒ කියන්නේ ඇඟපත සෝදගන්න ජලය අඩුයි. ඒ හින්දා මම ගෙනහිල්ලා සිතුල් පව්වට ඇරලවන්න කියලා. දැන් තමන්ගේ කාරණාව වෙන එකක්. ඒත් දැන් ගුරු හාමුදුරුවෝ වෙන කතාවක් කියවනේ. මාව සිතුල් පව්වට ඇරලවන්න කියලා. එතකොට මේ ඇත්තටම කීකරු ශිෂ්‍යයෝ දැන් ගුරු හාමුදුරුවෝ සිතුල් පව්වට ඇරලන්න තියෙන නිසා අර සිවුරු වරින හිත මදකට පාලනය කරගෙන දැන් සිතුල් පව්වට වඩිනවා. සිතුල් පව්වට වැඩියහම ගුරු හාමුදුරුවෝ කියනවා සාමණේර මේ විහාරේ තියෙන මේ ඔක්කොම කුටි සාංගිකයි. පෞද්ගලික කුටියක් වෙනම හදන්න කියලා. දැන් මේ ගෙදර යන්න අහන්න ආපු හාමුදුරන්ට කියන්නේ වෙනම කුටියක් හදන්න. තනියම හදන්න ඕනේ. දැන් උන්වහන්සේ තනියම මැටි කපලා තනියම කණු හොයාගෙන ඇවිල්ලා වහලෙට උමං ආදිය සකසලා තියලා මේ සියල්ලම සකස් කරගෙන දැන් මැටි අනාගෙන ගෙපොළ හදාගෙන කණු හිටවගෙන තනියමම දැන් කුටිය හදනවා. කුටිය හදන වෙලාවේ ලොකු හාමුදුරුවෝ මතක් කරනවා සාමණේර දැන් මේ වෙලාවේ යම් කාරණා ධර්ම කාරණා කටපාඩම් කරන එක වටිනවා. ඒක බොහොම හොඳයි. වචනයෙන් වෙන අකුසලයන් වළක්ව ගන්නයි මේ කියන්නේ. ඒ නිසා සංයුත්ත නිකාය කටපාඩම් කරන්න කියලා කියනවා. කුටියත් හදනවා සංයුක්ත නිකායත් කටපාඩම් කරනවා. දැන් කුටිය හැදීමේ කටයුත්තට හිත යොමු කරපු නිසා කයෙන් වෙන්න තිබුණා නම් අකුසල කර්මයක් දැන් ඒවගෙන් ඈත් වෙලා ඉන්නේ. සංයුක්ත නිකාය කටපාඩම් කරන නිසා වචනයෙන් වෙන්න තිබුණා නම් අකුසල කර්මයක් දැන් ඒවගෙන් ඈත් වෙලා තියෙන්නේ. ඒ ධර්මයෙන් කටපාඩම් කරන්නේ. දැන් මේ මහා ප්‍රඥාව කටයුතු කරලා තියෙන හැටි. ඒ කාරණාව එහෙම දක්වලා උන්වහන්සේට සඳහන් කළා තේජෝ කසිනියත් වඩන්න කියලා. දැන් සංයුක්ත නිකායත් කටපාඩම් කරනවා තේජෝ කසිනියත් වඩනවා කුටියත් හදනවා. දැන් මෙහෙම යනකොට කුටියේ වැඩ ඉවර වෙනවා. කුටියේ වැඩ ඉවර වෙනකොට සංයුක්ත නිකායත් කටපාඩම් වෙලා ඉවරයි. කර්මස්ථානයත් දැන් අර්පණා මට්ටමට වැඩිලා. දැන් තේජෝ කසිනේ වඩනවානේ. දැන් අර්පණා මට්ටමට දියුණු වෙලා කර්මස්ථානයත්. මොකද්ද මේ අර්පණා මට්ටමට වැඩිලා කියලා කියන්නේ? අර්පණා මට්ටමේ ඉන්නවා කියලා කියන්නේ ධානය ළඟ හැසිරෙනවා කියලා. තාම ධානයක් ලැබිලා නැහැ. නමුත් දැන් ධානයක් ලැබෙන්න අපි කියන්නේ ඔන්න මෙන්න වගේ කියලා. ඒ වාගේ තැනක ඉන්නවට තමයි කියන්නේ මේ අර්පණා මට්ටම කියලා. දැන් ඒතර කර්මස්ථානියත් අර්පණා මට්ටමටම දියුණු වෙලා. සංයුත්ත නිකායත් කටපාඩම්. මේ සිවුරු වරින්න ආපු හාමුදුරුවෝ ගිහිලා ගුරු හාමුදුරන්ට සඳහන් කළා ස්වාමීනි කුටියේ වැඩ ඉවරයි. එහෙනම් වැඩ ඉන්න කියලා.
ඊට පස්සේ මතක් කරනවා සාමණේරේ. මේ කුටිය හදන්න තනියමම මහන්සි වෙන්නේ ඔබනේ. මාස ගාණක් යන්නේ ඇතිනේ. ඔබම තමයි තනියමම මහන්සි වෙන්නේ. ඒ හින්දා ඔබම ඔය කුටියේ වැඩ ඉන්න කියලා. දැන් එහෙනම් උන්වහන්සේ දැන් කුටියේ වැඩ ඉන්නවා. කර්මස්ථානියත් වැඩිලා තමන් හදාපු අලුත් කුටිය ඇතුළෙම උන්වහන්සේ රහත් වෙනවා. රහත් වෙලා එතනම පිරිනුවම් පෑවා කියලා සඳහන් කරනවා. ඒ ධාතුන් වහන්සේලා අරගෙන චෛත්‍යයක් නිර්මාණය කරපු බව සඳහන් කරනවා. දැන් බාන්නක තමන් ළඟට ආවේ වෙන කාරණාවක් අහන්න. නමුත් ගුරු හාමුදුරුවෝ යොමු කෙරුවේ හිතාපු නැති පැත්තකට. අන්තිමට තමන්ට ලැබුණ වාසනාව සංසාරයෙන්ම එතරට යන්න. මහා ප්‍රඥයෝ ළඟ හිටියහම අපිට ලැබෙන ලාභය මේ පැහැදිලි කරන්නේ. එහෙම නැතුව එදා සිවුරු ඇරලා ගියා නම් ආයෙත් මේ සසරටමනේ බැහැ ගන්න ඕනේ. එහෙනම් ගොඩනැගිලි හදද්දිත් ඥානවන්තයෝ පඬිතුයෝ මේ විතර්කයන් දුරු කරන්න කටයුතු කරනවා කියලා සඳහන් කළේ මෙන්න මේ කාරණාවත් එක්ක. එතකොට පින්නතුනි භාග්‍යතුන් වහන්සේ සඳහන් කරපු කාරණාවට අට කතාව සිහිපත් කරපු උදාහරණයක් තමයි අපි මේ සාකච්ඡා කරන්නට යෙදුනේ. ඊට අමතරව සිහිපත් කරනවා උපාධ්‍යයන් වහන්සේගේ ප්‍රඥාව නිසා සිවුරු අරින්න හිටිය කෙනෙක් සසරින් මිදුණා. අපි කතා කළ තුන්වෙනි ක්‍රමයට උදාහරණ තමයි මේ දීර්ඝව සාකච්ඡා කරන්න යෙදුනේ. අකුසල චෛතසිකය උපදින දිහා බලන්නේ නැතුව S2 පියාගන්න කියලා මුලින් සඳහන් කළා. අකමැති දෙයින් දකින්න අකමැති නම් S2 පියාගන්න. එහෙම නැත්තම් අහක බලන්න කියලා දෙවෙනි ක්‍රමයක් දේශනා කළා. S2 පියාගන්නවා කියලා කියන්නේ අකුසල විතර්කය මෙනෙහි නොකර ඉන්නවා කියන එකයි. අපි දහවල එදිනෙදා කටයුතු කරනකොට නොයෙක් දේවල් දැකපු දේවල් ගැන අකුසල් ඇති වෙනවා. පස්සේ හුඟක් දෙනා කරන්නේ විවේකීව නිදාගන්න ගිහිල්ලා හරි මේ දැකපු දේවල් මෙනෙහි කරනවා. හරි සතුටින් මෙනෙහි කරන්නේ. හැබැයි ඒක රාගය. දේශ සහිතව මෙනෙහි කරනවා. ඒක ද්වේෂය. මෝහයත් එකතු වෙනවා. දැන් භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ පුළුවන් තරම් ඒ මෙනෙහි වෙන එක අත්හරින්න. අන් ඒකට කියනවා අකුසල විතර්කයේ මෙනෙහි නොකර ඉන්න අහක බලා ගන්න. එහෙම නැත්නම් වෙනත් කටයුත්තක යොදවනවා කියලා කියන්නේ අහක බලනවා කියන එක. ඇස් පියාගන්න අහක බලන්න. කියන කරුණු පැහැදිලි කළා. මෙන්න මේ ක්‍රම දෙකෙන්ම එහෙම නැත්නම් එක ක්‍රමයකින් හරි අකුසලයෙන් මිදෙන්න උත්සාහ කරන්න. අහක බැලීමෙන් හෝ ඇස් පියා ගැනීමෙන් කියන කාරණා දෙකෙන් කෝකෙන් හරි අකුසලයෙන් මිදෙන්න උත්සාහ කරන්න. අකුසල චෛතසිකේ මෙනෙහි නොකර ඉන්නවා කියන කාරණාවත් අහක බලනවා කියන කාරණාව. ඊළඟට පින්නතිනේ හතරවෙනි ක්‍රමයක් දේශනා කරනවා. හතරවෙනි ක්‍රමේ තියෙන්නේ අකුසල විතර්කයන්ගේ මුල මෙනෙහි නොකරන්න කියලා කියනවා. කොයි විදිහද කියලා සඳහන් කරනවා විතක්ක සංඨානයේ මුල මම මෙහෙම දෙයක් හිතන්නේ ඇයි? මෙහෙම දෙයක් කරන්නේ ඇයි? මෙහෙම දෙයක් හිතන්න මට මුල් උනේ මොන කාරණාවද කියලා ඉස්සෙල්ලා මුලටම යන්න කියලා සඳහන් කළා. මේ අකුසලයේ සිතුවිල්ල ඇති වෙන්න ඉපදුන මූල කාරණාව කොතනද තියෙන්නේ කියන කාරණාවයි හිතන්න කියන්නේ. ඒක සඳහන් කළා දී ඇති උදාහරණයක් එක් පුරුෂයෙක් ඊටා වේගෙන් දුවනවා. වේගෙන් දුවපු මේ මිනිසයා දැන් දුවන එක නතර කරලා හයියෙන් ඇවිදගෙන යනවා. දුවන මිනිසයා හිතන මම මොකටද දුවන්නේ? දැන් දුවන එක නවත්තලා හයියෙන් ඇවිදිනවා. හයියෙන් ඇවිදගෙන යන පුද්ගලයා කල්පනා කරනවා මම මොකටද හයියෙන් යන්නේ? මට හිමින් යන්න පුළුවන්.
දැන් එහෙම කල්පනා කරලා එයා දැන් හිමින් යනවා. ඊළඟට කල්පනා කරනවා මම මොකටද හිමින් යන්නේ? මට පුළුවන් හිටගෙන ඉන්න. දැන් යන්නේ එක නතර කරලා හිටගෙන ඉන්නවා. හිටගෙන ඉන්නකොට කල්පනා වෙනවා මොකටද මම මේ හිටගෙන ඉන්නේ? හිටගෙන ඉන්නවට වඩා සැපයිනේ ඉඳගෙන ඉන්න එක. එහෙම හිතලා ඉඳ ගන්නවා. දැන් ඉඳගෙන ටික වෙලාවක් ඉඳලා කල්පනා කරනවා මම මොකටද ඉඳගෙන ඉන්නේ? මට පුළුවන් නිදා ගන්න. එහෙම හිතලා ටිකක් ඇලවෙනවා. දුවනවට වඩා පහසුයි හයියෙන් යන එක. හයියෙන් යනවට වඩා පහසුයි හෙමින් යන එක. හෙමිනුත් ඇවිදිනවට වඩා පහසුයි නතර වෙලා ඉන්නේ. නතර වෙලා හිටගෙන ඉන්නවටත් වඩා පහසුයි ඉඳගෙන ඉන්න එක. ඉඳගෙන ඉන්නවටත් වඩා පහසුයි ටිකක් දිගහැරිලා ඉන්න එක. දැන් එහෙම හිතලා මෙයා දිගහැරිලා ඉන්නවා. මේ කාරණාව විස්තර කරනවා පින්නතුනි මේ විදිහට හිතා සියුම් ඉරියව් වලට මේ පුද්ගලයා මාරු වෙනවා. අන්න ඒ වගේ විතර්කයේ මුල හොයලා ඇත්තටම මොකටද මම මේක හිතන්නේ? විතර්කයේ මුල හොයලා ඒ මුල අයින් කරන්න කියලා කීවා. අපි කියමු රාගසිතක් පහළ වුණා කියලා. දැන් රාගසිතක් විතරයි තියෙන්නේ. කවදාවත් එතනින් එහාට කිසිම ක්‍රියාකාරකමකට යන්නේ නැහැ. ක්‍රියාකාරකමකට නොගියට රාගසිත කියලා කියන්නේ අකුසලයක්. රාගසිත අකුසලයක්. එහෙමනම් ක්‍රියාකාරකමකුත් නැතුව සිතවිලි මාත්‍රයෙන් විතරක් මම මොකටද අකුසල් රැස් කරන්නේ? මේ හිතා ඉන්න එකේ තේරුමක් තියනවද? තේරුමක් නැත්තම් අකුසලයක් විතරක් මොකට හොයනවද? කියන කාරණාවට ගිහිල්ලා ඒක අත්හැරලා දාන්න කියලා මේ කියන්නේ. මුලම හොයාගෙන යන්න. නැත්තම් තරහක් ඇති වුණා. මොකක් නිසාද තරහ ඇති වුනේ? මම තැනක තියාපු දෙයක් තව කෙනෙක් අරගෙන වෙන තැනකින් තියලා. මම තියාපු තැන තිබුණේ නෑ කියලා තමයි මේ මහා ද්වේෂයක් ඉපදිලා තියෙන්නේ. ඇත්තටම ඒක මෙච්චර කේන්ති ගන්න, කතා නොකර ඉන්න, රණ්ඩු සරුවල් කරන්න, ගහ ගන්න තරම් වටින දෙයක්ද කියලා කල්පනා කරලා ආන්ගේ විතර්කයෙන් මිදෙන්න කියලා කියනවා. මුලට ගිහිල්ලා මුලින් මෙනෙහි කරන්න මොකද්ද මේක කියලා. පින්නතුනි මේ ක්‍රම 4 අපේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනකොට 4 වෙනි ක්‍රමයේදී අට කතාවේ කියලා තියෙනවා විතක්ක සංකාර සණ්ඨානං කියලා කාරණාවක්. විතක්ක සංකාර සණ්ඨානං. මේක නිතරම මෙනෙහි කරන්න කියනවා. මොකක්ද එතකොට මේ විතක්ක සංකාර සණ්ඨානං කියලා කියන්නේ? මෙතන සංකාර කියලා කියන්නේ ප්‍රත්‍ය. එහෙම නැත්නම් අකුසල චෛතසිකයට හේතු වන මූල කාරණාව. ඒකට තමයි සංකාර කියලා තියෙන්නේ. මේ විතර්කයට මොකද්ද මූල කාරණේ? රාගය. එහෙනම් මේ රාගය කොහොමද ඇති වෙන්නේ? මොන හේතුව නිසාද ඇති වෙන්නේ? කුමන කරුණක් නිසාද? මුලින් මතක් කළා එහෙම වුණොත් අසුබයට යන්න. රාගයේ හිතට දැඩිසේ වද දෙනවා නම් අසුබයට යන්න. අසුබ භාවනාව තමයි රාගය ප්‍රහීණය කරන්න තියෙන හොඳම ක්‍රමය. එන්න මේ රාගය, ද්වේෂය, මෝහය නැතිකරන්න භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරපු මුල් කරුණු ටික අපි මුලින් සාකච්ඡා කළා. රාගය නැතිකරන්න නැත්නම් ගින්නක් තමයි උදාහරණෙට පෙන්නන්නේ. ගින්නක් නිමන්න ක්‍රම කීපයක් යොදන්න පුළුවන්. ගිනි ගන්න තැනට තෙත අතු දාලා ගින්න නිමන්නත් පුළුවන්. ගිනි ගන්න තැනට පස් දාලා ගින්න නිමන්නත් පුළුවන්. හැබැයි ওই ක්‍රම දෙකෙන්ම තැන් වල චුට්ටක් හරි ගින්දර ඉතුරු වෙන්න පුළුවන්. එහෙම නෙවෙයි වතුර දැම්මොත්
කිසි තැනක ඉතුරු වෙන්නේ සම්පූර්ණයෙන්ම ගින්න විනාශම වෙලා යනවා. ආන් ඒ වගේ තමයි රාගය ඇති වුණොත් නැති කරගන්න තව ක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අසුබ භාවනාව රාගය දුරු කරන්න තියෙන හොඳම ක්‍රමයයි. ගින්න නිමන්ඩ ජලය වැක්කිරුව හා සමානයි රාගයට අසුබ භාවනාව. එයින්ද මෙතන සඳහන් කරනවා මූල කාරණාව රාගය ඇති වෙනවනම් මොකටද මේ රාගය ඇති වෙන්නේ? මේක මේ රාගය ඇති වෙන්න තරම් කරුණක්ද? සමහර කෙනෙකුට ඇඳුමක් දිහා බලලත් රාගය උපදිනවා. සමහර කෙනෙකුට කෙනෙක් ගෙදරට ඇවිල්ලා ගියා කියලා කිව්වත් ද්වේෂය උපදිනවා. ඉතින් මේ ඇඳුමක් දිහා බලලා මේක මේ රාගය උපදවන්න තරම් දෙයක්ද මේ ඇඳුම? අහවල් මිනිසයා ගෙදර ඇවිල්ලා ගියා කියලා කියන්නේ මට කේන්ති ගන්න තරම් දෙයක්ද කියලා මූල කාරණාවට ගිහිල්ලා ඒක දුරු කරගන්න කියනවා. භික්ෂූන් වහන්සේ නමක් නම් මෙන්න මෙච්චර සිල්පද ප්‍රමාණයක් ආරක්ෂා කරන්න මම පොරොන්දු වෙලා ඉන්නවා. ගිහි පාර්ශවයේ නම් නිත්‍ය සීලය පන්සිල්. සාමණේර ස්වාමින් වහන්සේ නමකගේ නිත්‍ය සීලය සාමණේර දස සීලය. එතන සිල්පද 10ක් තියෙනවා. දිවි හිමියෙන් මේ සිල්පද ආරක්ෂා කරනවා කියලා පොරොන්දුවක් දීලයි තියෙන්නේ. එහෙනම් සඳහන් කරනවා මෙච්චර සිල්පද ප්‍රමාණයක් රකින්නවා කියලා මම පොරොන්දු වෙලා ඉන්නේ. මම ආරක්ෂා කරන්න පොරොන්දු වුණ මේ සිල්පද ප්‍රමාණය මේ තරම් වටිනවා. මේ සිල්පද ආරක්ෂා කරන එක ඒ තරම්ම වටිනවා කියලා සිල් රැකීමේ ගුණය දන්න කෙනා හොඳට දන්නවා. ජීවිතේම කැප කරලා සිල් රකින්න පොරොන්දු වෙච්ච මම ඒ රකින්න සීලේ කඩන්න තරම් වටිනවද කියලා හිතන්න ඕනේ. රාගසිතක් අරගෙන මේ රකින්න සසර පුරා මට සුවයක් උදා කරලා දෙන්න මතු සංසාර ජීවිතයේ නිවන් දකින්නතුරු සැපවත් කරන මේ මහා උතුම් සීලය කඩන්න වටිනවද? පින්නතුනි මේක ඕන කෙනෙකුට එකතු කරගන්න පුළුවන්. භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ සුළු සැපය අත්හරින්න කියලා. මද සැපය අත්හරින්න. මහත් වූ සැපයක් බලාපොරොත්තු වෙනවා නම් කෙනෙක් සුළු සැපය අත්හරින්න කිව්වා. පොඩි ළමෙක් සෙල්ලම් කරන්න ගොඩාක් කැමතියි. සෙල්ලම් කරනවා කියන එක ළමයාට සැපයක්. හැබැයි සෙල්ලම් කරන එක නතර කරලා පාඩම් කරනවා ඉගෙන ගන්නවා පන්ති යනවා කියන එක ළමයාට දුකක්. නමුත් සෙල්ලම් කරන්න දිග කාලයක් තියෙනවද? අවුරුදු 17ක් අවුරුදු 18ක් විතර සෙල්ලමෙන් ගත කරයි. ඊට පස්සේ ටික ටික ජීවිතේ වගකීම් වෙනවා. තාමත් අම්මගෙන් තාත්තගෙන් සල්ලි ඉල්ලන්න බෑ. මට කියලා කීයක් හරි අතේ තියෙන්න ඕනේ කියලා හිතනවා. ඔය වයසට එනකොට ළමයි මොනවා හරි හම්බ කරන්න යොමු වෙනවා. හුඟක් අය. දැන් සෙල්ලම් කරපු කාලේ ඉවරයි. දැන් යමක් හම්බ කරගන්න ඕනේ. හැබැයි ඒ අවුරුදු 17ක් 18ක් වෙනකන් සතුටු වුණානේ. තව ළමෙක් ඒ සෙල්ලම් කරන වයස පැත්තක තියලා හොඳට ඉගෙන ගත්තා. ඉගෙනගෙන අවුරුදු 25ක් 26ක් විතර වෙනකොට දොස්තර මහත්තයෙක් වෙලා. ඉංජිනේරු මහත්තයෙක් වෙලා. ලොකු පඩියක් ගන්න කෙනෙක් වෙලා. දැන් එයා හොඳ වාහනයක් අරගෙන හොඳ ගෙයක් හදාගෙන බොහොම සැපසේ ගමන් බිමන් යනවා ජීවත් වෙනවා. සෙල්ලම් කර කර හිටපු කෙනා ඊටාම දුකසේ දැන් ගස්වල ගෙඩි කඩනවා. පාරවල් වල වේලි වේලි වැඩ කරනවා. හේන් වල කුඹුරු වල දුක් විඳිනවා. අවුරුදු 60ක් 70ක් ජීවත් වෙනවා නම් අවුරුදු 17ක් විතර විනෝද වෙලා ඊට වඩා වැඩි කාලයක් දුක් විඳිනවා. ඉගෙන ගත්ත කෙනා අවුරුදු 20ක් 25ක් ලොකු කැපකිරීමක් කරලා අවුරුදු 40ක් 45ක් බොහොම සැපවත් ජීවිතයක් ගත කරනවා. මද සැපය අත්හරින්න මහත් වූ සැපයක් බලාපොරොත්තු වෙනවා. මේක ජීවිතේ හොඳ ආදර්ශ පාඨයක්.
කෙනෙක් වැරදි කාම සේවනයට යනවා. ඔහු ඊටාම පොඩි වෙලාවකට සැපයක් හොයනවා. නමුත් ප්‍රතිඵලයේ අවුරුදු කෝටි ගාණක් ලෝකුඹු නිරේවල් වල ඉඳලා කටුඉඹුල් නිරේවල් වල ඉඳලා තවත් මහ භයානක නිරේවල් වල දුක් විඳිනවා. විනාඩි 15ක 20ක සතුටක් හොයන්න ගිහිල්ලා අවුරුදු කෝටි ගාණක් දුක් විඳිනවා. ඉතින් මේ භික්ෂුවත් හිතන්නේ ඒකයි. සිල්පදේ බොහෝම වටිනවා. ජීවිත පරිත්‍යාගයෙන් රකින්න මේ සීලය කොච්චර යහපත්ද? ඒ සීලය බිඳලා ලබා ගන්න වටිනවද මේ රාගය? මේ ද්වේෂය වටිනවද? අන්න එහෙම හිතලා ඒ සිත ඉවත් කරගන්න කියලා සඳහන් කළේ. යම් සතෙකුට මේ වෙලාවේ අපිට ගහන්න හිතෙනවා. මරන්න හිතෙනවා. හිතන්නකෝ මදුරුවෙක් කනවා කියලා. මදුරුවාට ගැහුවා කියලා අපිට ලොකු ලාභයක් නැහැනේ. එකෙක් මැරුවහම ආයේ කවදාවත් මදුරුව කන්නේ නැත්තම් පොඩි ලාභයක් තියෙනවා. නමුත් මේක මරලා ඉවරනකොට තව එකෙක් වහනවනේ. ඉතින් එහෙනම් ලොකු ලාභයක් නැහැ. නමුත් එකෙක් තැළුවහම සංසාරේ 100,000 ගණන් වාරවල අපිට තැලිලා මැරෙන්න වෙනවා. ඉතින් එතකොට ඒක මහා භයානක තත්යකට යනවා. අන්න එහෙම හිතන්න කියලා සඳහන් කරනවා. එච්චර සසර තැලි තැලි මැරෙන්න වෙනවා නම් මේ සතා තලන එක වටිනවද? එහෙනම් ඒක වටින්නේ නැති කාරණාවක්. සමහර වෙලාවක සඳහන් කළා කූඹි වාගේ සත්තු සමහරලාට රෑම් පිටින් ඉන්නවා. අපි ලොකු වතුර බාල්දියක් ගෙනල්ලා ඒ වතුර බාල්දිය හරනවා කූඹි ඔක්කොම එතනින් ගහගෙන යන්නේ. අපිට ගිහිල්ලා වැටෙන්නේ මහ වතුරකට. හිතාමතා නේ වැඩි කලේ අපි. ඉතින් සංසාරේ නෑදෑයොත් එක්කම 100 ගණන් 1000 ගණන් වාරවල ওই ගම් වතුරවල් වගේ අහුවෙලා දුක් විඳින්න හේතු වෙන කාරණාවක් වෙන්න පුළුවන්. නමුත් අර කූඹි ටික යනකම් ඉවසන්න පුළුවන් වුණා නම් සමහරට විනාඩි 15ක් 20ක් යනකොට ඒගොල්ලෝ එතනින් අයින් වෙලා යයි. ඒක ඉවසුවා නම් කොච්චර ලාභයක්ද? ආන් එහෙම කාරණා ගැන විශේෂයෙන් හිතන්න කියලා කියනවා. ඊළඟට පින්නොතනේ ඒකට උදාහරණයකුත් තියෙනවනේ. විදුඩබ රජුරු අපි පින්නතුන අහලා තියෙනවා. ශාක්‍ය දේශයේ යටත් කරගන්න ගිහිල්ලා ශාක්‍ය වංශිකයෝ ඔක්කොම සමූල ඝාතනය කරලා රජුරු ආපහු යනවා. අචිරවතී ගඟි කඳවුරු බැඳගත්තා. ආපහු එන ගමන් නැවත. හැමෝම නිදාගත්තා. අචිරවතී ගඟ රැ පිරිලා ගලාගෙන ආවා. රජුරුයි ඇමතිවරුයි සේනාධිපතිවරුයි ඔක්කොම ටික මහ මුහුදට යනකම් අරන් ගියා. ඉතින් එහෙම අකුසල කර්ම මේ සුළු කාරණාවක් නිසා අපිට ඒ වාගේ තැනකටපත් වෙන්න පුළුවන්. රජ වෙලා ඉපදුනත්, සිටු වෙලා ඉපදුනත්, මැති ඇමතිවරු වෙලා ඉපදුනත් අර අකුසල කර්මයේ විපාක දෙනවමයි. එඳ ඉවසන්න කියලා සඳහන් කරනවා. පින්නතනි මූල කාරණාව හොයලා බැලුවහම මේ කරන්න හදන වැඩේ මේ තරම් දුක් විඳින්න තරම් වටිනවද? සමහරලාට මේ අතු ගාන ගමන් ඒ කූඹිරාන දැක්කේ. ඉතින් ඒ අයට වතුර දාලා අහකට දාලා මට තියෙන්නේ ඒ ටික අතු ගාලා නිකන් ඉන්න. ඉතින් මට නිකන් ඉන්න නම් තියෙන්නේ විනාඩි 10ක් 12ක් හිටියනම් කූඹි ටික යනවා. ඒක ඉවසන්න බැරුව කරගෙන තියෙන්නේ මහ ලොකු කර්මයක්. ඒකයි මේ සඳහන් කරන්නේ. මූල කාරණාවට ගිහිල්ලා බලන්න. මේක කරන්න වටිනවා. ඊළඟට සඳහන් කළා අර පුද්ගලයා වේගෙන් ගමන් කළානේ. අපි උදාහරණයක් සාකච්ඡා කළා. දැන් ඒක පැහැදිලි කරනවා වේගෙන් ගමන් කරන කාලය අකුසල විතර්කයේ සහිතව ඉන්න කාලේ වගේ. පුද්ගලයා වේගෙන් යනවා කියලා කියන්නේ අකුසලයට එක්ක ඉන්න කාලේ වාගේ. සමානයි වේගෙන් යනවා. ඊළඟට සඳහන් කළා මේ පුද්ගලයා බොහොම වේගෙන් දුවනවා. එතකොට දුවන එක මොකද්ද? වේගෙන් දුවනවා වගේ කියලා කියන්නේ
අකුසල විතර්කයේ ඇති වෙන කාලය. ඉස්සරලාම අකුසලයේ හටගත්ත කාලයක් තිබුණනේ. ඒ හටගත්ත කාලේ වේගෙන් දුවනවා වගේ. එතකොට හයියෙන් යනවා කියලා කියන්නේ ඒ හටගත්ත විතර්කයත් එක්ක අපි ජීවත් වෙන කාලේ හයියෙන් යනවා වගේ. ඊළඟට හයියෙන් ගියපු කෙනාට හිතෙනවානේ මොකටද මම හයියෙන් යන්නේ? හෙමින් ගියා නම් හොඳයි කියලා. එතකොට හෙමින් ගමන් කරන කාලය අකුසල විතර්කය අයින් කරගන්න උත්සාහ කරන කාලය. අකුසලයේ ඇවිල්ලායි තියෙන්නේ අකුසලයෙන් මිදෙන්න ඕනේ. ඒකට උපායවල් හදනවා දැන් අකුසලයෙන් මිදෙන්න. ඒකට කියනවා හෙමින් ගමන් කරන කාලය කියලා. එතකොට හෙමින් ගමන් කරපු කෙනාට හිතුණා මොකටද මං හෙමින් යන්නේ? නතර වෙලා ඉන්නවනේ. ඊට පස්සේ සඳහන් කරනවා හිටගෙන ඉන්නවා කියලා කියන්නේ ඇති වෙන අකුසල විතර්ක නතර කරලා මූල කර්මස්ථානයට නැවත යනවා. දැන් භාවනා කර කර ඉන්නකොටනේ අකුසලයේ ඇති උනේ. දැන් එතකොට නතර වුණා කියලා කියන අකුසල ටික ඔක්කොම අයින් කරනවා. අයින් කරලා ආයෙ පාරක් මොකේටද යන්නේ? තමන් කර කර හිටපු භාවනාවට යනවා. කාරණාව අපේ පැහැදිලි ඇති. අපි කියමු මෛත්‍රී භාවනාව වඩනවා කියලා. මෛත්‍රී සිත පතුරෝ ඉන්නකොට හදිසියේ හිතට ද්වේෂ සිතක් එනවා. වෛර සිතක් එනවා. එතකොට වෛරයයි මෛත්‍රියයි දෙක ප්‍රතිවිරුද්ධයිනේ. අන්න ඒක හින්දා දැන් මේ වෛරී සිත අයින් කරන්න මෛත්‍රී සිත පැත්තක තියලා ඇවිල්ලා මේ අකුසල සිත නැති කරගන්න කටයුතු කරනවා. දැන් අකුසල සිත ඇති වෙන කාලේ වේගෙන් යනවා. ඒ අකුසල සිතත් එක්ක ඉන්න කාලේ හයියෙන් ගමන් කරනවා. අකුසල සිත නැති කරන්න ඕනේ කියලා කටයුතු කරන එක හෙමින් ගමන් කරනවා. අකුසල සිත නැති කරගෙන නැවත මෛත්‍රී කර්මස්ථානයට යනවා කියන එක තමයි හිටගෙන ඉන්නවා කියලා කියන්නේ. ඊළඟට ඉඳගෙන ඉන්නවා කියලා කියන්නේ ඒ මූල කර්මස්ථානයේ වඩලා රහත් වුණා කියන එකයි. මොකටද මම හිටගෙන ඉන්නේ? මං ඉඳ ගන්න ඕනේ නේ කියලා ඉඳගත්තා. ඒතර ඉඳගත්තා කියලා කියන්නේ කර්මස්ථානයේ දියුණු කරලා රහත් වුණා කියන එකයි. ඊට පස්සේ කල්පනා කළා මොකටද මම ඉඳගෙන ඉන්නේ? දිගහැරිලා හිටියනම් හොඳයි. එහෙනම් මොකද්ද මේ දිගහැරිලා හිටියා කියලා කියන්නේ? නිදාගත්තා කියලා කියන්නේ. නිදාගත්තා කියලා කියන්නේ රහතන් වහන්සේ නිවන අරමුණු කරලා ඵල සමාපත්තියට සමවදිනවා කියන එකයි. එහෙනම් පැහැදිලි කළා රහතන් වහන්සේට වෙන කරන්න දෙයක් නැහැ. තමන් වහන්සේ විසින් වෙහෙසිලා පාරමී පුරලා ගුණ පුරලා ලබාගත් උතුම් අරහත්ත්වය. ඒ උතුම් සුවය සමාපත්තියෙන් භුක්ති විඳිනවා. සමාපatti සුවය විඳිනවා. සඳහන් කළා මෙතනට එක ජාතක කතාවක්. අපි කී මූල අකුසලයේ මුල හොයන්න කියලා ඉස්සෙල්ලා. අපි පිනතුන් අහලා තියෙනවා අර හාවෙක් දුවගෙන යනවා පොළොව පෙරලෙන්න එනවා කියලා. නැත්නම් අහස කඩා වැටෙනවා කියලා. හාව දුවනකොට අනික් සත්තු අහනවා ඇයි දුවන්නේ කියලා. මෙයා කාරණාව කියනවා. ඔක්කොම දුවනවා. දැන් විශාල සත්තු ප්‍රමාණයක් දුවනවා. එතකොට සිංහෙක් හම්බෙනවා. සිංහයා අහනවා කොහෙද ඔක්කොම දුවන්නේ? එතකොට මේ සත්තු ඔක්කොම සිංහයාට කියනවා කාරණාව. කවුද කීවේ? අර හාව තමයි කීවේ. හාව ගාවට යනවා. හාවගෙන් ඇහුවහම කියනවා මං තැනක නිදාගෙන හිටියා. ඒතර මහා සද්දයක් ඇහුණා. මං හිතුවේ අහස කඩා වැටෙනවා කියලා. දැන් මේ දුවනවා. සිංහයා කල්පනා කළා එහෙම වෙන්න බෑනේ. හා බලන්න යන්. දැන් සත්තු ටිකත් අඬ ගහගෙන, හාවත් අඬ ගහගෙන, හාව නිදාගෙන හිටපු තැනට යනවා. මුලට ගිහිල්ලා හොයන්න යන්නේ. ගිහින් විමසිලිමත් වුණා. මූල කාරණාව හම්බුණා. මොකක්ද? තල්ලත්තක් උඩට බෙලි ගෙඩියක් වැටිලා. හාවට නිින්දෙන් ලොකු සද්දයක් ඇහිලා. හාව මූල කාරණාව හෙව්වේ නෑ. ඉවක් බවක් නැතුව දුවනවා. අනික් කට්ටියත් දුවනවා. එහෙනම් මුලට ගිහිල්ලා හොයහම එහෙම දුවන්න තරම් දෙයක් තිබුණේ නෑ. එහෙනම් මුලට ගිහිල්ලා බලහම මේ තරම් රාගයක් උපදවා ගන්න දෙයක් මෙතන තියෙනවද? ද්වේෂයක් උපදවා ගන්න දෙයක් තියෙනවද කියලා හිත නිදහස් කරගන්න පුළුවන්. එහෙම කටයුතු කරපු උතුමෝ තමයි
දීව හයියෙන් ඇවිද්ද හෙමින් ඇවිද්ද හිටගෙන හිටිය ඉඳගත්තා ඇලවුණා කියන කාරණාව අපි සාකච්ඡා කළේ මේක තේරුම් ගන්න. ඉන් පසුව පින්නතුනි අන්තිමට සඳහන් කරනවා විතක්ක සන්තාන සූත්‍රයේ 5 වෙනි කාරණාව. අපි ඒ කාරණාව කෙටියෙන් සිහිපත් කරලම ධර්ම දේශනාව නිමා කරමු. මොකද්ද මේ අකුසලයේ මඩින 5 වෙනි කාරණාව? අකුසලයක් හිතට එළඹිලා තියෙනවා. ඒක මග හරව ගන්නම බෑ. සඳහන් කළා උඩු දත් ඇන්දයි යටි දත් ඇන්දයි එකට තියලා හයියෙන් තද කරන්න කියලා. ඒතර වේදනාවක් එනවා. හයියෙන් තද කරගත්තාම වේදනාවක් එනවා. ඒ වේදනාව දැනෙන්න එහෙම ඉන්නවා. ඒ වේදනාව නිසා අපිට හිමින් අකුසල විතර්කය හිතින් පහ වෙලා යනවා. ඒක අමතක වෙලා මේ වේදනාව ඉස්මතු වෙන්න පටන් ගන්නවා. මෙන්න මේ ක්‍රම 5න් කොයි ක්‍රමෙන් හරි හිතේ උපදින රාගය, ද්වේෂය, මෝහය නැති කරගන්න උත්සාහ කරන්න කිව්වා. යම් පුද්ගලයෙක් ආන්ගේ අකුසල කර්මයන් නැති කරගත්තොත් මේ ක්‍රම 5ම පාවිච්චි කරලා ඔහු හරි ශ්‍රේෂ්ඨයි. උදාහරණයක් පැහැදිලි කළා. රාජකුමාරයෙක් යනවා ගුරු ගෙදරට ශිල්ප ඉගෙන ගන්න. ගුරු ගෙදරදී රාජකුමාරයාට රජෙක් විසින් පරිහරණය කරන ආයුධ පාවිච්චි කරන හැටි මනාව උගන්වනවා. ඉගෙන ගත්තට පස්සේ ගුරුවරයා කියනවා දැන් හරි. ඔබට උගන්වලා ඉවරයි යන්න. ඔබ ගිහිල්ලා රජ වෙන්න. දැන් රජෙකුට අවශ්‍ය ඔක්කොම ඉගෙනගෙන ඉවරයි. ඔබ රාජ්‍ය කරන කාලේ හතුරු වෙන්න පුළුවන්. හතුරු ආවොත් මුලින්ම ගන්න දුන්නෙන් පහර දෙන්න උන්ට ඊතල විදින්න. ඊතල විදලත් හතුරු මෙල්ල කරන්න බැරි වුණොත් කඩුව ගන්න. කඩුව පාවිච්චි කරලත් හතුරු මෙල්ල කරන්න බැරි වුණොත් ඊළඟ ආයුධයට යන්න. ඒකෙන් බැරි වුණොත් ඊළඟ ආයුධයට යන්න. ආයුධ 5ක් තියෙනවා. මේ ආයුධ 5න් කෝක පාවිච්චි කරලා හරි හතුරුව මැඩ පවත්තන්න. එතකොට ඔබට ආපහු ඔබේ රාජ්‍ය සුරක්ෂිතයි. භාග්‍යතුන් වහන්සේ භාවනා කරන භික්ෂුවට ශ්‍රාවකයට මේ සූත්‍රයේ කරුණු 5ක් දේශනා කරලා තියෙනවා. අකුසලයේ මඩින්න. පළවෙනි එකෙන් බැරි වුණොත් දෙවෙනි එකෙන්, දෙවෙනි එකෙන් බැරි වුණොත් තුන්වෙනි එකෙන්, තුන්වෙනි එකෙන් බැරි වුණොත් හතරවෙනි එකෙන්, ඒකෙන් බැරි වුණොත් පස්වෙනි එකෙන් කොහොම හරි අකුසල් ටික මැඩ පවත්තන්න. ආන් එහෙම මැඩ පවත්තන පුජ්‍යලයා හරි ශ්‍රේෂ්ඨයි. පින්නතුනි මේ උඩු දත් ඇන්දයි යටි දත් ඇන්දයි එකට හපාගෙන ඉන්නවා කියලා කියන්නේ චතුරංග සමන්නාගත වීරිය. මොන ක්‍රමෙන් හරි මේ අකුසලය මැඩ පවත්වනවා මයි කියන වීරිය අධිෂ්ඨාන කරන්න ඕනේ. ඒකයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. අපිට මෙහෙම සුළුවෙන් කතා කරන්න පුළුවන් වුණාට මෙතන තියෙන්නේ හරි ශ්‍රේෂ්ඨ හරි ගැඹුරු කාරණාවක්. යමෙක් මේ කාරණාවෙන් අකුසලයෙන් දිනනවා නම් ඒ පුද්ගලයා තමන්ගේ හිත තමන්ගේ වසඟයට ගත්ත කියලා කියන්නේ. හිත තමන්ගේ වසඟයට ගත්ත කියලා කියන්නේ. තමන්ට ඕන දේ විතරයි හිතන්නේ. වාහනේ යනකොට අපි වාහනේ අපේ වසඟයට අරන් තියෙන්නේ. වාහනේට ඕන දිහා යන්න දෙන්නේ නැහැනේ. වාහනේ යන්න ඕනේ අපිට ඕන දිහා. අපේ වසඟයට අරන් තියෙන්නේ. අන් ඒ වගේ අපේ හිත අපේ වසඟයට ගත්තාම හිතට ඕන දේවල් කරන්න බෑ. මට ඕන දේ කරන්න ඕනේ. එහෙම අය ලෝකේ ඉන්න පුළුවන්ද? එහෙම අය මේ සම්බුද්ධ ශාසනය විතරයි හිටියේ. ආන් ඒ පිළිබඳව කරුණු සඳහන් කරනකොට ධම්මපද පාළියේ බොහෝ කරුණු පින්නතුනි පැහැදිලි කරලා තියෙනවා. දූරංගමං ඒකචරං අසරීරං ගුහාසයන් යේ චිත්තං සංයමෙස්සන්ති යමෙක් තමන්ගේ හිත සංවර කරගත්තා නම් මොක්කන්ති මාර බන්ධන. ඔහු මරණයෙන් මිදුණ වෙනවා. ඒ කියන්නේ ආයි කවදාවත් මැරෙන්නේ නැහැ. හිත සංවර කරගත්ත කෙනා එක පාරයි මැරෙන්නේ. ඒ කියන්නේ රහතන් වහන්සේනේ.
පිරිනිවන් පෑවට පස්සේ ආයෙ මැරෙන්න උපදින්නේ නැහැ. ඒක යමරණීයයි කියලා කිව්වේ. ඊළඟට සඳහන් කළා සචිත්ත පරියෝදපන. භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව මේක තමයි බුද්ධ ආගම. සචිත්ත පරියෝදපන. තමන්ගේ හිත දමනය කරගන්න. ඒතං බුද්ධාන ශාසනං. ඒකයි බුද්ධ ආගම. එහෙනම් බුද්ධ ආගම කියලා කියන්නේ ඒකාන්තයෙන් හිත හදන වැඩපිළිවෙල. මේ හිත හදාගත්ත කියලා කියන්නේ සංසාරයෙන් මිදුණ කියන එක. ඒකයි බුද්ධ ආගම. එහෙනම් පින්තුනි විතක්ක සන්තාන සූත්‍රයේ මෙතනින් සමාප්ත කරනවා. මේ වටිනා සූත්‍ර දේශනාවේ අවසාන ධර්ම කාරණා ටික පැහැදිලි කරන්න දේශනාවේ අවසාන දේශනාවට දායකත්වයේ දරපු පින්වත් දායක පිරිස පන්නිපිටියේ පදිංචි චන්ද්‍රා මාලනී මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනා විසින් උතුම් අරමුණ අපේ නමින් පරලෝ සැපත් සියලු ඥාතීන්ට පුණ්‍යානුමෝදනා කිරීමත් රෝගීව සිටින සියලු ඥාතීන්ට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමත් අධ්‍යාපන කටයුතු වල නිරත වෙන දූපුතුන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වීම සඳහා ආශිර්වාද කිරීමත් කොරෝනා උවදුරෙන් පීඩා විඳින ලෝකවාසී සියලු දෙනාට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කිරීමත් කොරෝනා උවදුර ඉක්මනින් මේ ලෝකයෙන් තුරන් වේවායයි තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කිරීමත් දේශක ස්වාමින් වහන්සේ ඇතුළු සියලු ස්වාමින් වහන්සේලාට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමත් බෞද්ධ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට ආශිර්වාද කිරීමත් දේශකයන්න් වහන්සේට උතුම් බෝධියකින් අමා මහ නිවනින් නිවී සැනසීම පිණිස මේ පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරන අතර බෞද්ධ මාධ්‍ය ජාලයේ නිර්මාතෘ අපවත් වී වදාළ දරණාගම කුසල ධම්ම නායක ස්වාමින් වහන්සේටත් වර්තමානයේ බෞද්ධ මාධ්‍ය ජාලයේ මෙහෙවන අවසරයි බොරලන්දේ වජිරඥාන නායක මාහිමිපාණන් වහන්සේට නිදුක් නිරෝගී භාවී චිරජීවනයේ සඳහා මේ පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා කියලා ආශිර්වාද කරනවා. දායක පිරිස විසින් පින් අනුමෝදන් කළ සියලු ඥාතීන්ට පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රයේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවී චිරජීවනයේ උදා වේවා. ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවෙන් ප්‍රාර්ථනා කරන බෝධියෙන් අමා මහ නිවනින් සැනසීම උදා කර ගැනීම සඳහා සම්මා සම්බුද්ධ ශාසනය කරවීම සඳහා මේ පුණ්‍ය සම්භාර ධර්මය අපි සියලු දෙනාටම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ